සුබදවසක් කියලා ඔය හැමදෙනාම පිළිගන්නවා අපේ SLPCLK YouTube channel එකට. ඉතින් ගොඩ දෙනෙක් මේ දවස්වල කියපු දෙයක් තමයි සාමාන්‍යයෙන් බජට් PC එකක් හදන්න කියන එක සාමාන්‍යයෙන් ලක්ෂක රේන්ජ් එක ඊට වඩා අඩුවෙන් හෝ ඒ ඇතුළත බජට් PC එකක් ගොඩක් අය ඉල්ලුවා. නමුත් මේ දවස්වල තියෙන price range එකත් එක්ක ගොඩක් shop වල stocks නැහැ. නමුත් අපි MSA කම්පියුටර් එකත් එක්ක එකතු වෙනවා කඩවත. ඒගොල්ලන්ගේ සාමාන්‍යයෙන් මේ තියෙන parts වල යම් stocks ප්‍රමාණයක් තියෙන නිසා අපි හිතුවා ඕගොල්ලන්ට බජට් PC build එකක් මේ විදියට අරන් එන්න. ඉතින් බජට් PC build එකක් කිව්වම සාමාන්‍යයෙන් අපිට තියෙන රේන්ජ් එකක් තියෙනවා. ඒ රේන්ජ් එක ඇතුළේ නම් තමයි මේක කරන්න වෙන්නේ. ඒ නිසා අපි හිතුවා i5 3rd gen එකක් අද ඕගොල්ලන්ට මේ විදියට ප්‍රසන්ට් කරන්න. ඉතින් මම පළවෙනියෙන්ම අද අපි යොදා ගන්න processor එක ගැන කතා කරොත් එහෙම මේක i5 3rd gen processor එකක්. ඉතින් i5 3rd gen එකේ රේන්ජ් එකේ මොනවද අපිට කරන්න පුළුවන් කියන එක තමයි ඊළඟ දැන් තියෙන ප්‍රශ්නේ. ඉතින් අපි හිතමු මෙන්න මේ විදියට සාමාන්‍යයෙන් PC games උනත් සාමාන්‍ය පරාසයක් ඇතුළත ඔයාලට හොඳ කාඩ් එකක් තියෙනවා නම් i5 3rd gen එකක් කියන්නේ ඔයාලට ටිකක් ප්‍රමාණවත් වෙන processor එකක්. ඉතින් අපි අද යොදා ගන්න කාඩ් එකත් එක්ක මේ processor එක සහ VG එක අතර තියෙන combination එක ගොඩාක් හොඳට match වෙනවා. ඒ නිසා මේ i5 3rd gen එක සාමාන්‍යයෙන් ඔයා PC games පැත්ත follow කරන කෙනෙක් නම් වැඩිපුර ඔයාලට ලොකු වැඩක් මෙහෙන් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා video rendering පැත්ත නැත්නම් editing පැත්ත එහෙම නැත්නම් ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් මොනවා හරි වීඩියෝස් පැත්තෙන් ඔයාලට මේකත් ප්‍රමාණවත් වෙනවා. සාමාන්‍ය මට්ටමට ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේක යොදා ගන්නවා අද අපි i5 3rd gen එකක් ඕගොල්ලන්ගේ මේ build එකට මේකේ course 4ක් සහ threads 4ක් අන්තර්ගත වෙනවා. ඉතින් ඊළඟට මේකේ motherboard එක සාමාන්‍යයෙන් basic motherboard එක කියන්නේ H67 motherboard එක. නමුත් අපි මෙතනදී H67 motherboard එකක් යොදා ගන්නවා MSI version එකේ. ඒකට හේතුව H61 එක මීට වඩා cost එකෙන් ටිකක් අඩු වුණාට RAM ports දෙකක් තමයි අන්තර්ගත වෙන්නේ. අන්න ඒ දේ පොඩ්ඩක් මතක තියාගත්තා නම් ඔයාලට ගොඩක් හොඳයි PC එකක් build කරනකොට ඔයාලට budget එක තව පොඩ්ඩක් අඩු කරන්න පුළුවන් H67 motherboard එකක් කරනවා නම් ඒකේ RAM ports දෙකයි අන්තර්ගත වෙන්නේ. නමුත් නිකන් RAM එක ගැන capacity ගැන හිතන කෙනෙක්ට H61 එක ගැන එක පාඩු නැහැ 67 එක ගැන එක පාඩු නැහැ. මොකද RAM ports 4ක් මෙතනදී අන්තර්ගත වෙන නිසා. ඉතින් ඔයාට මේක හොඳ motherboard එකක් ඔයාගේ budget එකත් එක්ක ඉතින් MSI කියන්නේ සාමාන්‍යයෙන් අනිත් ඒවාත් එක්ක බලනකොට ටිකක් ඉහළින් ඉන්න brand එකක් නිසා ඔයාට මේක අද අපි build එකට යෝජනා කරනවා. ඉතින් මේකට අද අපි brand new RAM දෙකක් තමයි යොදාගන්නේ. ඊට කලින් පොඩ්ඩක් මම කූල් එක පැත්තට හැරලා ඉන්න මොකද මේ මෙතනදී විශේෂ දෙයක් සඳහන් කරන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයගොල්ලන් ගොඩක් shops වලින් යෝජනා කරන දෙයක් තමයි මේකට සාමාන්‍ය Intel කූල් එකක්. ඉතින් අපිත් ඒක යෝජනා කරනවා. නමුත් ඔයාලා ටිකක් බජට් එක තියෙනවා නම් මෙන්න මේ CPU කූල් එක අපි ඔයාලට යෝජනා කරනවා. මේක සාමාන්‍යයෙන් RGB kit එකකුත් එක්ක අන්තර්ගත වෙන්නේ. හොඳ ආකර්ෂණීය පෙනුමකුත් එක්ක සාමාන්‍ය Intel stock cool එකකට ලොකු cool එකක් මේකෙන් සාමාන්‍යයෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඔයාලා වෙනුවෙන් අපි මේ build එකට යෝජනා කරනවා. ඉතින් මේක RAM විදිහට මම කලින් කිව්වා වගේ අපි AITC brand එකෙන් brand new RAM දෙකක් තමයි අද අපි මේ දෙකට දාන්නේ. ඉතින් 8GB RAM දෙකක්. ඉතින් වර්තමානයේ gaming වලට ගත්තොත් rendering වලට ගත්තොත් සාමාන්‍ය මට්ටමේ gaming වලට නම් හොඳටම 16GB RAM ප්‍රමාණවත් 8GB දෙකක් වශයෙන් මේක යොදනකොට ඉතින් DDR3 1600 නැත්නම් මෙගාහර්ට්ස් යටතේ තමයි මේ 8GB RAM දෙක අපි 16GB කරලා dual channel වාසියත් අරගෙන මේක අපි අපේ මැෂින් එකට හයි කරන්නේ. ඉතින් තව දෙයක් ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් VGA කියන්නේ මේ දවස්වල ටිකක් දුර්ලභ වචනයක්. ඒකට හේතුව මේ තියෙන price range එකත් එක්ක ඒ වගේම සාමාන්‍ය ලංකාවේ ප්‍රධානම පරිගණක උපාංග ගැනුම්කරුවා වෙන නැත්නම් අපි ගොඩක් පාර්ට්ස් ගෙන්නන්නේ කොරියාවෙන්. ඉතින් මේ තියෙන කොරෝනා වසංගතයත් එක්ක පාර්ට්ස් ගොඩක් අඩුයි. ඉතින් මම මේක කලින් වීඩියෝ එකක් කරලා ඇති. ඉතින් MSK කම්පියුටර්ස් ආයතනයත් සාමාන්‍යයෙන් සීමිත තොග ප්‍රමාණයක් තමයි මේ VG වල තියන් ඉන්නේ. ඉතින් මේ RX 570 කියන VG එක තමයි අද අපි මේ අපේ build එකට යොදන්නේ. ඉතින් RX 570 කියන VG එකෙන් සීමිත තොග ප්‍රමාණයක් තමයි MSK ආයතනයේ තියෙන්නේ. ඒ නිසා ඒගොල්ලෝ මට විශේෂයෙන් කියන්න හිව්වා VGA තනි වශයෙන් අලෙවි කරන්නේ නැහැ සාමාන්‍යයෙන් මේ වගේ VG එකක්. මොකද මේ තියෙන තොගවල තියෙන සීමිතත්වය නිසා build එකක් එක්ක විතරයි ඕගොල්ලන්ට මේ VG එක ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා වැඩිදුර විස්තර ඕගොල්ලන් දැනගන්න පුළුවන්. පහතම අංක දාලා ඇති. ඒකට කෝල් එකක් කරන් අහන්න. ඉතින් RX 570 මොකක්ද මේකට කරන්න පුළුවන්? ඉතින් ඔයා දන්නවා මේකට mid level range එකේ high level range එකේ කරන්න බැරි දෙයක් නැහැ. වර්තමානයේ අද වෙනකල් release වෙච්ච ඕනම PC game එකක් මේකෙන් play කරගන්න පුළුවන්. ඊළඟට ගොඩක් දෙනා අහන ප්‍රශ්නේ තමයි මේ premium වගේ software මේ වගේ කාඩ් එකකින් run කරගන්න බැයිද කියන එක. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙනම් මේක සාමාන්‍යයෙන් මෙහෙම දෙයක් තියෙනවා. Nvidia සමාගම මේ Adobe සමාගමත් එක්ක යම්කිසි ස්පොන්සර් එකක් මත ඒගොල්ලන්ට support කරාට
තවත් VG එකකට ඒ software support කරන්නේ නැති කතන්දරයක් එහෙම වෙන්නේ නැහැ. ඒක තනිකර බොරුවක්. නමුත් අර real time preview එකේදී යම්කිසි support වීමක් Nvidia VG වලට තියෙනවා. CUDA course මත පදනම්. නමුත් RX VG වලින් graphic design කරන ගොඩක් දෙනා අපි අතර ඉන්නවා. ඒ නිසා RX VG එකකින් graphic design කරන්න බැහැ කියන කතාව තනිකරම බොරුවක්. ඉතින් ඉදිරියට නිකුත් වෙන RX 6800 XT 900 XT වගේ 6900 XT වගේ VG වලින් මේ දේ නිවැරදි කරලා මේ හැම දෙයකටම පොදුවේ VGA cards නිකුත් කරන්න මේ Radeon සමාගම තීරණය කරලා තියෙනවා. ඉතින් ඒ දේවල් එක කල්පනා කරලා බලනකොට මේ VG එක ගොඩක් බජට් VG එකක් ගේමින් වලට ගොඩාක් ගේම්ස් මේක ප්ලේ කරන්න පුළුවන්. වර්තමාන කාලේ ආපු ඕනම ගේම් එකක් high very high medium මේ level අතරේ සාමාන්‍යයෙන් හොඳට ප්ලේ කරගැනීමේ හැකියාවක් පවතිනවා. ඉතින් මේක හොඳ choice එකක් වෙයි කියලා ඔයාගේ build එකට අපි හිතනවා. ඊළඟට අපි ස්ටෝරේජ් පැත්තට ගියොත් එහෙම සාමාන්‍යයෙන් බජට් බිල්ඩ් එකක් කරන කෙනෙක් කොහොමත් යූස් කරන්නේ එක ඩ්‍රයිව් එකක් විතරයි SATA ඩ්‍රයිව් එකක් විතරයි SSD වලට සාමාන්‍යයෙන් යනවා අඩුයි මොකද බජට් කියන වචන තේරුම අපි යම්කිසි මිල පරාසයක් තුල ඉන්න ඕන කියන එක අඩු මිල පරාසයක් තුල ඉන්න ඕන කියන තමයි ඒක තේරුම. ඉතින් ඒ නිසා මේ SEAGATE බ්‍රෑන්ඩ් එකේ 1TB desktop hard එකක් අපි යොදන ගමන්ම තීරණය කරා SSD එකකුත් Windows disk එක සඳහා භාවිතා කරන්න. ඉතින් ඔයාලට මේ බජට් එක අඩු කරගන්න පුළුවන්. මෙන්න මේ choice එක නැතුව ඔයා SSD එකක් ගන්න නැතුව normal hard disk එකකින් විතරක් ඔයා වැඩේ කරගන්න ඕන. මේ බජට් එක තව අඩු වෙනවා. ඒ වගේම තමයි තව ඔයාලට පුළුවන් request එකක් තියෙනවා. ඔන්න එක 8GB RAM එකක් පමණ යොදා ගන්න මේකට. එහෙම නැත්නම් 4GB දෙකක් යොදා ගන්න. ඊළඟට අපි ආවොත් එහෙම අද මේ කේසින් එක දිහා මේක Titan බ්‍රෑන්ඩ් එකේ කේසින් එකක්. ඉතින් ඔයාලට පේනවා හොඳ RGB fan තුනක් අන්තර්ගත වෙන මේක ඉස්සරහා කලර් ලස්සන කලර් එකක් අපිට මේ වේද. ඒ වගේ සයිඩ් පැනල් එක මේ ආකාරයෙන් දකින්න ලැබෙනවා. ඒ වගේම මේකට ඔයාලට කූල් එකක් වුණත් මෙතනින් ලික්විඩ් කූල් එකක් වුණත් තනි ෆෑන් එකක් දෙන 120 කූල් එකක් වුණත් හයි කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍ය low budget range එක යන කෙනෙක්ට උනත් ගොඩක් හොඳ කේසින් එකක්. මොකද දැන් අපි low budget ගියාට RX 570 වගේ මේ VG එකක් යූස් කරනවා නම් අනිවාර්යයෙන්ම හොඳ heat management එකක් කේසින් එක තියෙන්න ඕනේ. ඒ නිසා මේ කේසින් එකේට ගොඩක් ගැලපෙනවා. ඒ වගේම power supply එක විදිහට කලින් කියන්න බැරි නිසා මම දැන් කියන්නේ. ඉතින් මේ VG එකට සාමාන්‍යයෙන් ටිකක් ලොකු power එකක් ඉල්ලන නිසා අපි යූස් කරපු power supply එකක් දැම්මත් අපි ඒක 600 watt වත් අනිවාර්යෙන් දාන්න ඕනේ. මොකද මේ කාඩ් එකේ power consumption එක සාමාන්‍ය කාඩ් එකට වඩා ගොඩක් වැඩි නිසා. ඒ නිසා 400 වගේ දාන්න එපා. මොකද ඔයා දන්නවා සාමාන්‍යයෙන් අපි බජට් කිව්වම ලොකු branded supply අපිට දාන්න බෑ. මේකට මම ඕන සජෙස්ට් එකක් ඔයාලට කරන්නම්. ඔයාලට අවශ්‍ය නම් මේ SSD එක නැතුව ඔයාලට මේ SSD එකේ දෙන cost එක කට් කරලා ඕනනම් තව පොඩි ගාණක් දාලා 500 වගේ brand new supply එකට ඔයාලට යන්න පුළුවන්. ඉතින් ඒක ඔයා shop එකත් එක්ක කතා කරලා තීරණය කරන්න ඕන දෙයක්. අපි මේ කියන්නේ basic දේ විතරයි. ඉතින් මේ නිසා 600 watt use supply එකක් මේකට use කරනවා. මේ VG එකත් එක්ක parallel හොඳ performance එකක් දෙන්න. ඉතින් මේක තමයි අපි අද පිළිල කරපු low budget build එක. ඉතින් මේ වැඩිදුර විස්තර ඔයාලට දැනගන්න පුළුවන් MSK ආයතන කතා කරලා. ඉතින් අපි බලමු මේ build එක කොහොමද සූදානම් වෙන්නේ කියලා.
වදින්නේ බය. රැවුල පොඩ්ඩක් ගන්න එපාද? මොකෙන්නේ? නෑ නෑ. මං ගන්න රැවුල පොඩ්ඩක් ගන්න එපාද? මේක ලස්සනයි රැවුල. මෙයා BTS. බලන්න BTS අපි හිතලම ගන්න හැටි. ඔන්න මම ලං කරනවා. BTS